ගොවි මහතා විසින් ගොවිපලේදී ක්‍රියාත්මක වූ කාර්යයන් මොනවද සරලව? ඒ කියන්නේ ස්වභාවිකවම හැදෙන නිෂ්පාදනයක් හැටියට ගන්න තමයි අපි මේ ගැප් වැඩසටහන ක්‍රියාත්මක කරන්නේ. භෝගයේ සනීප ආරක්ෂාවට, භෝගයේ විස ගති අඩු වෙන එක, සේවක සේවකයන්ගේ සුබ සාධනය, ඒගොල්ලන්ගේ කළමනාකාරීත්වය, ඒගොල්ලන් පිරිසුදුව වැඩ කරනවද, යොදන අපද්‍රව්‍ය තියනවද? ඒ සෑම දෙයක්ම සලකලා, ඒ සෑම දෙයක්ම තමයි අපි මේ යහපත් කෘෂිකාර්මික පිළිවෙත් වලට ගන්න. ඒකට නව භෝගයක් නම් අපි භෝගේ භූමියේ ඉතිහාසයේ ඉඳලා එනවා. පිහිටි භෝගයක් නම් එම භෝගයේ අස්වැන්න ලබාගත් දිනයක ඉඳලා එම භෝගේ නව භෝගයක් හැටියට සලකලා ඒ අවශ්‍ය කරන ඒ දත්ත ඒ තොරතුරු තාක්ෂණික දේවල් පොත් පිංචවල් මගින් ලබා දීලා පුහුණු පන්ති තියලා ඒ ගොවි මහත්මයා හෝ ගොවි කණ්ඩායම රැකගෙන යන ගමන. මේවත් අපි හදලා තියෙන්නේ ශ්‍රී ලංකාවේ ප්‍රමිති ආයතනය මගින්. යහපත් කෘෂිකාර්මික පිළිවෙත් එන්න නම් මෙන්න ප්‍රමිතිය. ඒ ප්‍රමිතියට අනුව තමයි අපනයන කෘෂි දෙපාර්තමේන්තුව මේ කටයුතු කරගෙන යන්නේ. ඉතින් මම අර කිව්වට ගොවි මහත්තුරු නිකම්ම සම්බන්ධ කරගන්න බෑ. අපනයන කෘෂි දෙපාර්තමේන්තුව සනස අන්තර්ජාතිකයේ සෙෆෙක් ව්‍යාපෘති එකතු වෙලා මේ වැඩසටහනේ මූලික වැඩ ටික සංවිධානාත්මකව විද්‍යාත්මකව ක්‍රියාත්මක කරන්න අවශ්‍ය අඩිතාලම ගන්න. ඉතින් මේ අඩිතාලම දාන්නේ මේ ඉන්නෙත් අපි මේ සනස කැම්පස් භූමියේ තමයි. ලොකු චෝදනාවක් නෙමේ භෝග හදනකොට රසායනික පොහොරු ගොඩක් ගහනවා. රසායනික නාශක කෘමිනාශක පලිබෝධනාශක වැඩි කියලා. අපි මොනවද කරන්නේ? ඒවා ගහන්නේ නැතිම මට්ටමට තමයි ගෙනල්ලා තියෙන්නේ. හැබැයි යම්කිසි අවස්ථාවක් ආවොත් භෝගය බිරගන්න අපි ස්වල්පයක් පාවිච්චි කරනවා. යම්කිසි කාලයක් තියලා ඒ පාවිච්චි කරපු යම්කිසි දවුවේ මොනවා හරි විසදවුවක් තිබුණොත් අපි කියන්නේ නැහැ තියනවා කියලා. තිබුණොත් ඒක විනාශ වෙන්නලා තමයි අස්වැන්න නෙලන්නේ. අපි මේකට කියනවා ප්‍රී හාවස්ට් ඉන්ටර්වල් එක කියලා. අපි හිතමු විදේශීය යුරෝපීය වෙළඳපළට ගම්මිරිස් ගියයි කියලා. ඒගොල්ලෝ කියනවා ඔයගොල්ලන්ගේ ගම්මිරිස් වල බැරලෝහ තියෙන්න පුළුවන් කියලා. දැන් යුරෝපයට යනවා නම් ඇමරිකාවට යනවා නම් ඒගොල්ලෝ අපේ යවන නිෂ්පාදන රසායනිකාට දාලා පරීක්ෂා කරලා තමයි ගන්නෙ. ඒතකොට අපි මේ මට්ටමට වඩා අඩුවෙන් හදලා තියෙනවා. ඒ වැඩේ කරන්නේ මේ good agricultural practices වලින්. නිසා අපි ඒක බොහොම නීතිමාලාවක් යටතේ කරගෙන යනවා. මේ maximum residual limits හැම භෝගයකටම, හැම නාශකයකටම, හැම රසායනික ද්‍රව්‍යයකටම අපි දීලා තියෙනවා. මෙන්න මේවා තමයි limits කියන්නේ. අපි හිතමු ඇමරිකාවේ ඉන්න කෙනෙකුට කොහොමද මේ ගම්මිරිස් මේ නිසි ආකාරයට හැදුනත් මේ හදපු ගොවියා කවුද? මේකට අපි කියනවා traceability කියලා. මේ traceability ගන්න අපි දෙනවා QR code එකක්, quick response code එකක්. මුල් අවධියේ සිට මේ දත්ත පද්ධතිය අපනයන කෘෂි දෙපාර්තමේන්තුවේ පරිගණක ඒකකයට අරගෙන ඒ දත්ත රැස් කරලා ඒ සහතිකයත් සමග අපි ගොවි මහත්මයාට ඒ QR code එකක් ලබා දෙමින් ලෝකේ ඕනෑම තැනක ඉන්න කෙනෙකුට traceability මේක කොහොමද අනුරේඛනය කරලා ගන්නෙ කියන ඒ වැඩසටහනක් දෙන්න නිසා මේ වැඩසටහනේ විද්‍යාත්මක සහ ස්වභාවික වශයෙන් සාර්ථකත්වයක් පෙන්වන්න කරලා තියෙනවා. අපේ තියෙන නිෂ්පාදන වල තත්ත්වය හා ගුණාත්මය හැමදාම අපි ආරක්ෂා කරගත්තොත් අපිට හැකියාවක් තියෙනවා යුරෝපයේ වගේ වැඩි මිලක් ගෙවන රටවල් වලට මේවා අපනයනය කරන්න. එහෙම අපනයනය කරන්න අපි මේ ලෝකේ සම්මත කරගෙන තියෙන ප්‍රමිතීන්ට අනුකූලව වැඩ කරන්න ඕනේ. එහෙම වැඩ කරුවොත් අපේ ගම්මිරිස් වලට ගැප් කියන සහතිකය එහෙම නැත්නම් යහපත් කෘෂිකාර්මික පිළිවෙත් කියන සහතිකය ඒක අපි ක්‍රියාත්මක කරලා බලාපොරොත්තු වෙනවා 2020 මුල් කාර්යය තුල මෙය ආරම්භ කරලා ඒ හැම ගොවියෙකුටම අපේ යහපත් කෘෂිකාර්මික පිළිවෙත් කියන සහතිකය ලබා දෙන්න. අපි දැක්ක ප්‍රධාන ගැටලුව තමයි අපයන භෝග අපි කොච්චර හැදුවත් ඒකේ ගුණාත්මක ගැන අපි නිසාර සැලකිල්ල දැක්වේ නැහැ. ඉතින් මේක හදාගන්න වැඩ පිළිලක් හැදුවේ නැත්නම් අත් වශයෙන්ම ඉස්තිරිදී අනාගතයේදී කුළුබරු ශ්‍රේෂ්ඨ විශාල කලාවැටීමක් වෙන්න පුළුවන්. නමුත් මේ හර අපි උත්සාහ කරන්නේ මේ ගැප් සහති කරන් දීලා අන්නේ වැඩ පිළිවෙල හදලා ගොවි මාතුරුන්ට හොඳ ආදායම කරන් දීලා ඒ තුලින් අර ආර්ථික වර්ධනය කරගන්න. තෙල් ප්‍රතිශතය, පයිපරීන් ප්‍රතිශතය, ඔලියෝරෙසින් ප්‍රතිශතය කියන ඔය කියන රසායනික ද්‍රව්‍ය වල ප්‍රමාණය ලංකාවේ ගම්මිරිස් වල උගක්ම වැඩි. ඒකින්ද ලෝකයේ ඉහළම ගම්මිරිස් විදියට අපේ ගම්මිරිස් සැලකනවා. GAP, GMP වගේ මේ වැඩසටහන් වලින් අපි බලාපොරොත්තු වෙනවා මේකට හරිය GI registration, geographical indication registration එහෙම ගන්න. එතකොට අර පේටන්ට් එකක් ගත්තා වගේ වෙනවනේ මේ ගොවුන්ගේ භෝග වලට. ඒකත් අරගෙන අපි අන්තර්ජාතික වෙළඳපොළට පහසුවෙන් ගිහිල්ලා මේ ගොවීන්ට හොඳ මිලක් අරගෙන ඒ කට්ටියගේ ජීවන තත්ත්වය උසස් කර ගැනීම තමයි අපේ මූලික බලාපොරොත්තු මේ වැඩසටහන් වල. මේ දැවැන්ත ක්‍රියාදාමය තුල අපි කරන්නේ සෞඛ්‍යදායි ආහාරයක් පාරිභෝගිකයට ලබා දෙමින් ඒ පාරිභෝගිකයෝ නිරෝගීමත් දිවියකට හැඩ ගන්න එක තමයි. ඉතින් මේ ක්‍රියාදාමය කරන්න අපි ඉල්ලීමක් කරනවා අපනයන කෘෂි දෙපාර්තමේන්තුව සනස අන්තර්ජාතිකයේ සෙෆෙක් ව්‍යාපෘති සමග අත්කල් බැඳගන්න
වෙළඳපොලේ වැඩි මිලක් ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. මොකද නොමිලේ ලබා දෙනවා රජය විසින් විශාල ක්‍රියාදාමයක් කරලා ගැප් සහතිකය